학생, ශිෂ්‍යය. 학생, ශිෂ්‍යය. 선생님, ගුරුවරයා. 선생님, ගුරුවරයා. 회사원, කාර්යාල සේවකයා. 회사원, කාර්යාල සේවකයා. 큰 රජා, කම්කරුවා. 큰 රජා, කම්කරුවා. 경찰관, පොලිස් නිලධාරියා. 경찰관, පොලිස් නිලධාරියා. 소방관, ගිනි නිවන බතයා. 소방관, ගිනි නිවන බතයා. 공무원, රාජ්‍ය නිලධාරියා. 공무원, රාජ්‍ය නිලධාරියා. 점원, වෙළඳ සහායක. 점원, වෙළඳ සහායක. 의사, වෛද්‍යවරයා. 의사, වෛද්‍යවරයා. 간호사, 해디어. 간호사, 해디어. 요리사, 수퍼웨디야. 요리사, 수퍼웨디야. 운전기사, රියදුරා. 운전기사, රියදුරා. 기술자, කාර්මිකයා. 기술자, කාර්මිකයා. මොක්සු, වඩු කාර්මිකයා. මොක්සු, වඩු කාර්මිකයා. නොංබු, ගොවියා. නොංබු, ගොවියා. ඔබු, දීවරයා. ඔබු, දීවරයා.